ගැසට් රිවර්ස් කැම්පේන් එකක් ලෑස්ති. බෝරිං ඡන්දය නිසා රෝල ගහන්න බැරි වුණාය. රනිල් ඉවත් කළ නිසා කෝටි 40ක් ඉතිරි වෙලාලු. නම කියනවටත් අකමැති කෙනා. පරණ නඩු පොලිමට එන හැටි. කේශාල් ජයසිංහ අංක 5න් සිලින්ඩරය ලකුණෙන් කොළඹ දිස්ත්‍රික්කයට. The leader දේශයට මග කියන ප්‍රවෘත්ති පෙළගැස්ම. මහමැතිවරණය සම්බන්ධව උණුසුමක් නැති වුණත් මැතිවරණය පවත්වන දිනය සම්බන්ධව මේ වන විට සෑහෙන කතාබහක් ඇති වෙලා තියෙනවා. කොහොම වෙතත් ගැසට් එකේ විදිහට නොවැම්බර් 14 වෙනිදා ඡන්ද විමසීමට දින නියම වෙලා තියෙනවා. නොවැම්බර් 14 වෙනිදා පාර්ලිමේන්තු මැතිවරණය පැවැත්වීමටගෙන ඇති තීරණය ව්‍යවස්ථා විරෝධී බවට තීන්දුවක් ලබා දෙන ලෙස ඉල්ලමින් මේ වන විට ශ්‍රේෂ්ඨ අධිකරණය හමුවේ මූලික අයිතිවාසිකම් පෙත්සමක් ගොනු කරලා තියෙන බවත් දැන් හැමෝම දන්නවා. ඔන්න දැන් පාර්ලිමේන්තු මැතිවරණය නොවැම්බර් මාස 14 වෙනිදා පැවැත්වීමට දින නියම කර ආකාරය ඇතුළු එම මැතිවරණයට අදාළව මෙතෙක් කර ඇති සියලු කටයුතු වලට අදාළව පූර්ණ වාර්තාවක් මැතිවරණ කොමිසම විසින් නීතිපතිවරයාට බාර දීලා තියෙනවා. නීතිපතිවරයා විසින් මෙම වාර්තාවේ පදනම් කරගෙන එළබෙන 4 වෙනිදා ශ්‍රේෂ්ඨ අධිකරණයේ හමුවේ කරුණු දැක්වීමටත් නියමිතව තියෙනවා. ගැසට් රිවර්ස් කැම්පේන් එකක් ලෑස්ති. කොහොමනත් ඕනනම් ඡන්ද විමසීම දවස් කිහිපයකට කල්යයි කියලායි සමහර නීති විචාරදීන් කියන්නේ. හැබැයි එහෙම දවසකින් දෙකකින් හරි කල් ගියොත් මොකක්ද වෙන්නේ? ලොකු දෙයක් වෙන්නේ නැහැ. ඒක මාර ලොකු දෙයක් නෙවෙයි. හැබැයි ජනාධිපති අනුරගේ පළවෙනි ගැසට් එක ඒ හරහා වෙනස් වෙනවා. අනුර පළවෙනි ගැසට් එකම අකුල ගන්න වුණා. මෙයාලට හරියම පළපුරුද්දක් නැහැ, පළපුරුද්ද නිලධාරීන් නැහැ කියලා කැම්පේන් එකක් ගෙනියන්න විවක්ෂයේ සමහරු දැන් තියාම ප්ලෑන් කරලා කියලා ආරංචි. හැබැයි ඉතින් පළපුරුදු අය ගහපු ගැසට් වල හැටියට මේවා මොනවද කියලා මාලිමාවේ හිතවත්තු කියනවා. පාර්ලිමේන්තුව ක්ලීන් කරන මෙහෙම. එකම වුණත් ඒ කියන්නේ දවස් කිහිපයකින් කල් ගියත් අවසන් ප්‍රතිඵලයට බලපෑමක් වෙන්නේ නැහැ කියලායි මාලිමාවට හිතවත් සමහර දේශපාලන විචාරක සය සුදවිය කියන්නේ. මැතිසභාවේ ක්ලීන් කරමු, මාලිමාවෙන් පුරවමු. මෙදා මහචන්දි මාලිමාවේ කැම්පේන් ස්ලෝගන් එක. ජනාධිපති අනුර මේ දවස්වල ජනරැලිවලදී එක දිගට කියන්නේ පාර්ලිමේන්තුව ක්ලීන් කරන්න වැඩි 14 වෙනිදාට ජනතාවට බාරයි කියලා. රටම ක්ලීන් කරන්න අනුර ලෑස්ති වෙන්නේ පාර්ලිමේන්තුව ක්ලීන් කරලයි කියලා තමයි බොහෝ දෙනා කියන්නේ. අනුරගේ ක්ලීන් කරිල්ලට රනිල් සීරියස් වෙලා. අනුරගේ ක්ලීන් කතාව සීරියස් අරගෙන තියෙන්නේ අටවන ජනාධිපති රනිල්. මෙදා සැරේ චන්ද රැස්වීම පැත්ත පලා දෙන්නේ නැහැ කියපු රනිල් ඔන්න දැන් දවස ගානේ රැස්වීම තියෙති රටවට යන්න පටන් අරගෙන. අනුරලත් එක්ක කොක්කක් පටල ගන්නමයි හදන්නේ. පාර්ලිමේන්තුව හොර ගුහාවක් යයි පවසන්නට සුළුතරේ ජනාධිපතිවරයාට කිසිම අයිතියක් නැතයි සුළුතර ජනාධිපති වෙලා හිටපු රනිල් වික්‍රමසිංහ කියනවා. අටවෙනි ජනාධිපතිවරයා එහෙව කතාවක් කිව්වේ 30 වෙනිදා දඹුල්ලේ තිබුණ ජන රැලියේදී. පාර්ලිමේන්තුව හොර ගුරාවක්ලු කවුද එතුමට අයිතිය කිව්වේ හොර ගුරාවක් කියන්නේ? මම අහන්නේ මේකයි, කී දෙනෙක් ඒගොල්ලෝ 42යි 58ක් කියලා තියෙනවා මේ පාර්ලිමේන්තුව ගැන විශ්වාසය තියෙනවා කියලා. ඔබතුමාට තියෙන අයිතිය මොකද්ද? හොර ගුහාවක් කියන්නේ. ඔබතුමාට තියෙන අයිතිය මොකද්ද? පාර්ලිමේන්තුව රද ගහන්න. මාලිමාවට තියෙන අයිතිය මොකද්ද? පාර්ලිමේන්තුව තමයි ජනාධිපති පාලනය කරන්නේ. ජනාධිපති කොහොමද කියන්නේ හොර ගුහාවක් කියලා? ක්ලීන් කතාවට නක්කලේ. ඔය අතර අනුරගේ ක්ලීන් කතාවට සෑහෙන පොසිටිව් ප්‍රතිචාරයක් තියෙන අතර ඔය චින්තන ධර්මදාසල වගේ කීප දෙනෙක් ඒ කතාවට නක්කලේ දාන්න පටන් අරගෙන. මේ පාර නගර සභාවට ඉල්ලන්න ඕන කට්ටිය පාර්ලිමේන්තු වෙනවා කියලා කලින් කියන විදිය පුදුම ලයින් එවම් මේවා. මැතිසභේ ක්ලීන් කරන්න එන ටීම් එකක් හාපික් වගේ ස්පොන්සර්ෂිප් එකකුත් ගන්න තිබ්බා. එහෙම කියන චින්තන මෙහෙමත් කියනවා. මොනවද මේ කතා කරන්නේ? පාර්ලිමේන්තුව ක්ලීන් කරන්න මේ අය හිතන්නේ රටේ නීති හදන ආයතනය කියන්නේ වැල්ලේ පොලිතින් අවුලනෝ වගේ වැඩක් කියලාද? උගත් බුද්ධිමත් කියන්නේ මෙහෙම අයටද? පාර්ලිමේන්තුව තියෙන්නේ මොකටද කියලා දන්නේ නැහැ. මේ කරන්නේ ඇත්තටම පාර්ලිමේන්තුව හැල්ලු කරන එක, පිරිසිදු කරන්න නෙමෙයි. රට වෙනුවෙන් වගකීම් අරගෙන ජනතාව වෙනුවෙන් නීති හදන්න පුළුවන් අය පාර්ලිමේන්තුවට එන්න ඕන. අනික් අය ඇප්ලයි කරන්න ක්ලීනින් සර්විස් එකට. පරක්කු නැහැ, වෙනස් කරමු. සිලින්ඩරේ එහෙම එයි. මැතිසභේ ක්ලීන් කරමු, මාලිමාවෙන් පුරවමු කියලා මාලිමා කැම්පේන් එක සැරටම නැගලා යද්දී ඔන්න සිලින්ඩරේ කට්ටියත් කැම්පේන් එකක් පටන් අරගෙන. ආරංචි විදියට මේ කැම්පේන් එක කරන්නේ ප්‍රසන්න රණතුංග, රවි කරුණානායක, මුසම්මිල් ටිරාන් වගේ මෙදා සැරේ ඡන්ද සටනට නැති කිහිප දෙනෙක්. ඒ ආරංචි වල හැටියට පරක්කු නැ වෙනස් කරමු කියලායි සිලින්ඩරේ කැම්පේන් එක ප්ලෑන් කරලා තියෙන්නේ. පරක්කු නැ වෙනස් කරමු යන තේමාව යටතේ රනිල් වික්‍රමසිංහ පෙරට කොටගෙන ගෑස් සිලින්ඩරේ පොදු මැතිවරණ ප්‍රචාරක වැඩසටහන ඊයේ ආරම්භ කරලා තියෙනවා. ඔන්න ඊයේ මේ කැම්පේන් එකේ තීම් සොන් එකකුත් අන්තර්ජාලයට මුදා හැරලා නැවතත් රට ප්‍රපාතයකට වැටුණොත් ඉන් මුදා ගැනීම පිණිස පළත්පුරුදු සිලින්වරේ කණ්ඩායම පාර්ලිමේන්තුවේ සිටිය යුතුයි කියලා එම ගීතේ කියන්න හදන්නේ. රනිල් වික්‍රමසිංහ සහ දිනේෂ් ගුණවර්ධන දෙපළ යටතේ මේ මැතිවරණ මෙහෙයුම සිදු කරන බවත් ඒ වීඩියෝවෙන් පැහැදිලිව අඟවනවා. මහ
අකිලාතුරු දන් පැණිවරකාවට හෙන ගහලද රනිල් මෙදාසරේ රටවටා යන්නේ තනියම සාගල වගේ රනිල්ගේ සමීපවන්තයින් ඡන්ද ඉල්ලන නිසා යාලා තම තමන්ගේ කැම්පේන් වල ඡන්ද නොඉල්ලන වජිරල වගේ UNP ලොක්කොත් පේන්න නැහැ කුරුණෑගල පන්නලා තිබුණ රැස්වීමට රනිල්ගේ අනුරපේ දර්ශනය අපත් එක්ක ඒ රැස්වීමේ තිබුණ විශේෂම ලක්ෂණය තමයි අකිල විරාජකාරියව සමග රැස්වීමේ පැත්ත පළාතකටවත් ආවේ නැතිකම UNP උපනායක වෙච්ච කුරුණෑගල දිස්ත්‍රික්කයේ නායකයා වෙච්ච අකිල කිසිම රැස්වීමකට සහභාගී නොවීම කාගෙත් කුතුහලයට හේතුවක් වෙලා අකිල මෙදාසරේ ඡන්ද ඉල්ලන්නේ නැහැ ඒක වෙනම කතාවක් ඒත් පන්නලා රැස්වීම සංවිධානය කරපු අනුරපේ දර්ශනය අප අකිල නොආපු එක ගැන රනිල්ගෙන් අහලා තිනවා හැබැයි ඒකටත් හරියමං උත්තරයක් ලැබෙලා නැහැ අකිල අසනීප වෙලා කොළඹ ගෙදරට වෙලා ඉන්නවා එතන හිටපු කෙනෙක් කියලා සාමාන්‍යයෙන් කුරුණෑගල ආවම රනිල් කෑම කන්න යන්නේ අකිලලාගේ ගෙදරට මෙදා ඒකටවත් නොගිය රනිල් දවල්ට කෑම ගත්තේ අනුරපේ දර්ශනය අපයි ගෙදරින් පැණිවරකා ගහට හෙන ගහලද සමහරු එහෙම කතා වුණාලු ඔය අතර රනිල් හදිස්සියේ කණ්ඩලම යන ගමන් ප්‍රමිතට කතා කරලා ප්‍රමිත ඔයා හෙට රැස්වීමක් සංවිධානය කරන්න මං එනවා ඒ රැස්වීමට ගහෙන් ගෙඩිනෝ වගේ රනිල් කිව්ව මේ කතාවෙන් ප්‍රමිත අඳුන් කුඳුන් ගලා ඉතිරි වෙලා තියෙන පැය 14ක් වගේ කාලයක් ක්ෂණික වැඩේට බැහැ ප්‍රමිත පුළුවන් තරම් සෙනඟට පණිවිඩය දීලා කොහොමහරි සංවිධාන කටයුතු කරලා පහුදා රැස්වීමට අවශ්‍ය කරන වටපිටාව සකස් කරලා රනිල් රැස්වීමට එනකොට රැස්වීම ශාලාව පෙරිලා මම ප්‍රමිතට දුන්නේ අභියෝගයක් තරුණයෙක් හැටියට ප්‍රමිතේ අභියෝගය බාරගත්තා ඉස්සර JR ජයවර්ධන මහත්තයා ওই විදිහටම අපිට අභියෝග දෙනවා අපිත් ඒ වගේන් තමයි පන්නරේ ලැබුවේ රනිල් එහෙම කියලා. සය කම්මන්ත්‍රණයක්ද කුමන්ත්‍රණයක්ද? රනිල් පහුගිය දවස්වල වැඩි වෙලාවක් වෙන් කළේ තානාපතිවරු හමු වෙන්න. පහුගිය දා ඇමරිකන් තානාපතිනිය එක්ක රනිල් ලන්ච් එකකට ගිහිල්ලා තනියම නෙවෙයි තවත් අමුත් එක්ක ඉඳලා තියෙනවා. ඒ සාගල. ඒ ලන්ච් එක ලංකාවේ වත්මන් දේශපාලනය ගැන තීරණාත්මක සය කම්මන්ත්‍රණයක් වුණා කියලායි වාර්තා වෙන්නේ. ඔය අතර පහුගිය දා රනිල් ඉන්දියා මහ කොමසාරිස්වරයා වගේම ජපාන් තානාපතිවරයාත් මුණ ගැහිලා. රනිල් මොන මොනවට හරි ලෑස්ති වෙනවා කියලායි සමහරු කියන්නේ. බෝරින් ඡන්දය නිසා රෝල ගහන්න බැරි වුණු අය. අපි පහුගිය දවස්වල කිව්වත් වගේම මහා ඡන්දයක් තියෙනවද නැද්ද කියලාත් හොයාගන්න බැරි තරම් පුදුමාකාර නිහඬ හරියට යුරෝපයේ ඡන්දයක් වගේ මීඩියා වලත් යන නිවුස් හරිම බෝරින් කියලායි බොහෝ දෙනා කියන්නේ ගොසිප් කියලාත් ඇති දෙයක් නැහැ. මාලිමාවට පාර්ලිමේන්තුව සුද්ධ කරන්න කියලා විපක්ෂ අපේක්ෂකෝ කීප දෙනෙක් විතරක් සැරටම කැම්පේන් කරනවා. සාගල ලන්සා දිලිත් සහ අලිරාජාගේ පක්ෂයේ රංජා ඒ අතරින් විශේෂයි. ප්‍රධාන ටීවී රේඩියෝ වල වැඩසටහන් වලට පවා හරියම අපේක්ෂකයෙක් ගෙන්න ගන්න බැරි තරමට වැඩේ අවුල්ලා. YouTube ලත් නන්නත්තර වෙලා. කීයක් හරි හොයාගන්න තියෙන වෙලාවේ දේශපාලන ග්‍රවුන්ඩ් එකම මාස්ත බාදු වෙලා. ඔය සමහර දේශපාලන විශ්ලේෂකයෝ කියන විදිහට මෙහෙම වෙලා තියෙන්නේ. ෆයිට් එකක් නැතිකම. විවාද වලට හොයන්න නැති මාලිමාවේ අය. මීඩියා වලට දැන් තියෙන ලොකුම ප්‍රශ්නේ මාධ්‍ය සාකච්ඡාවකට මාලිමාවෙන් අපේක්ෂකයෙක් හොයාගන්න බැරිකම. ඒක අමාරුම වැඩක්. ජවිපේ මූලස්ථානෙන් අනුමැතියක් නැතුව මාලිමාවේ කිසිම අපේක්ෂකයෙක් සංවාදයකට එන්නේ නැහැ. ඒකට ප්‍රධාන හේතුවක් තියෙනවා. ආණ්ඩුවේ මැති ඇමති කණ්ඩායම කරන කියන දේවල් ගැන ආණ්ඩුවේ ප්‍රතිපත්තිමේ තීන්දුව తీරණ ගැන මාලිමාවේ අපේක්ෂකයින්ට තවම හරියමං අවබෝධයක් නැති බව පේනවා. එහෙම ටීවී වැඩසටහන් වලට ආපු මාලිමා අපේක්ෂකයෝ කීප දෙනෙක් පහුගිය දවස්වල එනගත්තා. එහෙම පක්ෂ මූලස්ථානෙන් තෝරලා බේරලා එවන ජවිපේ නායකයන් පවා සමහර වෙලාවට කොර වෙනවා. මොකද ආණ්ඩුවේ තීන්දුව తీරණ තවම හරියට නොදන්න නිසා. මේ පෙර වාදපිටියේදී හර්ෂණ අහපු ප්‍රශ්නෙන් මාලිමාවේ නාමල් කරුණාරත්න හිර වුණා. හර්ෂණ රාජකරණ දිගින් දිගටම ප්‍රශ්න කෙරුවේ ඩොලර් මිලියන 200ක ණයක් ලෝක බැංකුවෙන් ගත්තද නැද්ද කියන එක. එතනදී නාමල් යම් අපහසුතාවයකට ලක් වූ ආකාරයක් දැක ගන්න ලැබුණා. මුලින් වෙන වෙන දේවල් කියපු නාමල් කරුණාරත්න පසුව තමන් විජිත හිරත් ඇමතිවරයා දුන් පිළිතුර වෙනුවෙන් පෙනී සිටින බව කියලා ෂේප් වුණා. ඔය විදිහට හැනගත්තම ඒක ක්‍රියා කරන්න විජිතට වරු ගණන් කතා කරන්න වෙනවා. ඔය මාලිමාවේ අලුත් චරිත මීඩියා වලට එවන්නේ නැත්තේ ඒ නිසා වෙන්නත් ඇති. රංජගේ පක්ෂයේ ගිනියා විසහ ගිනි කෙලි. රංජන්ට ඡන්දය ඉල්ලන්න පුළුවන් කියලා ශ්‍රේෂ්ඨාධිකරණ ස්වාධීන කණ්ඩායම අපේක්ෂකයෙකු වන කේ එම් මහින්ද සේනානායක තමයි රංජාට විරුද්ධව ඔය පෙත්සම ඉදිරිපත් කරලා තිබුණේ. ඒත් ආරංචි විදිහට ඔය පෙත්සම පිටිපස්ස ඉඳලා තියෙන සජබේ ලොක් එක. ඒ කතාවල ඇත්තම කොහොම වුණත් රංජන් මෙදාසරේ ගම්පහින් ඡන්දේ ඉල්ලන්නේ. ලයික මොබයිල් හිමිකරු ඩෙමල ඩයස්පෝරා අලිරාජා සුභාෂ් කරන්ගේ පක්ෂයෙන් කියන එක දැන් රහසක් නෙමෙයි. කොහොමනත් අලිරාජා ඔය පක්ෂයේ අපේක්ෂකව සල්ලි වලට ගන්න කෝටි ගණනින් වියදම් කරලා තියෙනවා කියලායි කතාව ගියේ. ආරංචියට දැන් ඇතුලේ කචල් කට්ටිය මරා ගන්නවා. එක්සත් ප්‍රජාතන්ත්‍රවාදී හඬ පක්ෂයෙන් කොළඹ දිස්ත්‍රික්කයට තරඟ වදින මාධ්‍යවේදී ප්‍රසන්න අධිකාරී එම පක්ෂය පිළිබඳව ඊයේ 30 වෙනිදා විශේෂ මාධ්‍ය හමුවක් තියලා ආන්දෝලනාත්මක හෙළිදරව් රසක්ම කෙරුවා. ප්‍රසන්න අධිකාරී මාධ්‍ය සාකච්ඡාවක් තියන්න යනවා කියලා ආරංචියට එම ස්ථානයට පැමිණ පිරිසක් ඔහුට එම මාධ්‍ය සාකච්ඡාව නොපවත්වන ලෙස බලපෑම් කළා. නමුත් ඔහුම මාධ්‍ය සාකච්ඡාව පවත්වමින් අලිරාජාගේ පක්ෂය දැන් විවේචනයට ලක් කරමින් තොරතුරු ගණනාවක් හෙළි කළා. එක්සත් ප්‍රජාතන්ත්‍රවාදී හඬ පක්ෂයේ කාගේද? ව්‍යවස්ථාව මොන පක්ෂයේ එකක්ද? පක්ෂ සමුළුවේ විගඩම්. ප්‍රජා අයිතිය නැති නායකයෙක්, ද්විත්ව පුරවැසි, ජාතික සංවිධායකයෙක්. අලිරාජාගේ සහ එක්සත් ප්‍රජාතන්ත්‍රවාදී හඬ පක්ෂයේ සම්බන්ධතාවය මොකක්ද? ලයික මාධ්‍ය ජාලයේ බාල වැඩ. ඇතුළු කරුණු රසක් ප්‍රසන්න ඒ මාධ්‍ය හමුවේදී දිගාරිනවා. මාධ්‍ය තුලත් දේශපාලන පක්ෂ මේ සියලු දෙනා
මතු කරන කාරණයක් තමයි සුභාස්කරන් අලිරාජා මහතා සහ එක්සත් ප්‍රජාතන්ත්‍රවාදී හඬ කියන පක්ෂයේ සම්බන්ධය මොකද්ද? සම්බන්ධය ඉතා පැහැදිලිනේ. එක්සත් ප්‍රජාතන්ත්‍රවාදී හඬ පක්ෂයේ ඇඩ්‍රස් එක බලාගත්තා නම් ඕන කෙනෙකුට අංක 20 කොටාපාර බොරැල්ල ලයිකා ෆවුන්ඩේෂන් ආයතනය මේ ඔක්කොම තියෙන ආයතනයේම තමයි එක්සත් ප්‍රජාතන්ත්‍රවාදී හඬ පක්ෂයේ තියෙන්නේ. එතකොට මේ රංජන් රාමනායකගේ රංජන් අයියාගේ හඬද, ක්‍රිකට් ක්‍රීඩකයෙක් වුණ තිලකරත්න දිල්ෂාන්ගේ හඬද, එහෙම නැත්නම් භාස්කර නලිරාජා මහතාගේ හඬද කියන එක අපිට දැනගන්න පුළුවන්. එක එක විදිහ ජාවාරම් වලින් සල්ලි හොයාගත් උදවිය දේශපාලන බලය අතට ගන්න ගහන ගේම් පේනව නේද? රනිල් ඉවත් කළ නිසා කෝටි 40ක් ඉතිරි වෙලාලු. මං ඉවත් කරපු නිසා දැන් විශාල මුදලක් ඉතිරි වෙලා තියෙනවා. මම නැති නිසා කෝටි 40ක චීස් කන්නත් නැහැ. මං නැති නිසා කෝටි 40ක කජු කන්නත් නැහැ. මගේ ආරක්ෂක නිලධාරීන් 16 නිසා තවත් කෝටි 40ක් ඉතුරු වෙනවා. එහෙන් බැලුවම මම කෝටි 120ක් ඉතිරි කරලා දෙලා තියෙනවා කියලා හිටපු ජනාධිපති වික්‍රමසිංහ රැස්වීමකදී කියනවා. Taman නිරනිවාසයක ජීවත් වෙන්නේ නැති බවත් එහෙත් පිළිබඳව තමන්ට කිසි ගැටලුවක් නැති බවත් රනිල් කියනවා. හැබැයි මනුස්සකමක් තියෙනවා නම් චන්ද්‍රිකාගේ මහින්දගේ සහ මෛත්‍රීගේ නිවාසවල ඒ අයට ඉන්න දෙන්න කියලා රනිල් කියනවා. අනික මේ ජනාධිපතිගේ ගෙවල් ඉවත් කරන මට කමන්නේ නැහැ. මං ගේක නෙමෙයි ඉන්නේ. ඉතින් මට ඒක ප්‍රශ්නයක් නැහැ. දැන් කොහොමත් ආණ්ඩුවේ විශාල මුදලක් ඉතු කරලා තියෙනවා. මොකද මට දැන් කෝටි 40ක කජු කන්නත් බෑ. කෝටි 40ක චීස් කන්නත් බෑ. එතකොට අර මගේ ආරක්ෂා නිලධාරීන්ගේ කුඩ 16 දුන්නම තව කෝටි 40ක් ඉතුරු කර ගන්නවා. ඉතින් මග නිසා කෝටි 120ක් ඉතුරු වෙලා තියෙනවා. හරි. ඒ වෙලෙම ඒත් මම කියන්නේ මේකයි. මේ මොනාටද චන්ද්‍රිකා මැඩම පන්නන්නේ? එයාට ඒක ගෙදර දෙන්න ඉන්න. එතුමගේ ස්වාමි පුරුෂයා ජනතා විමුක්ති පෙරමුණෙන් මැරුවේ. එතුමියට බෝම්බ ගහලා ඇහැක් නැති වුණා. ජනාධිපති හැටියට හිටියත්. එතුමිය මට කිසි දවසක සහයෝගය දීලා නැහැ. අපි දෙන්න මෛත්‍රීපාල සිරිසේන මැතිතුමාට දුන්නා. මේ සැරේවත් දුන්නේ නැහැ. මට විශේෂ දෙයක් නැහැ. ඒත් මනුස්සකමක් නේද? ඕක ගැන කෑ ගහල වැඩක් නැහැ. දෙන්න එතුමිට. මහින්ද රාජපක්ෂ මැතිතුමාගේ ජීවිතයට ආරක්ෂා වුමනා නම් යුද්ධවල කරපු දේ ගැන හිතලා බලන්න. අද ඔක්කොමලා කෑ ගහනවා එතුමාට. ඒක වෙන එකක්. ජනප්‍රියන අද ජනප්‍රිය නැහැ මිනිස්සු අතර. ඒත් ආරක්ෂා ප්‍රශ්නයක් තියෙනවා. අපි දෙන්න ඕන කාටද? ඕන එක්කෙනෙක්. ඒක මෙව කරන්ට යන්න එපා. මං අහන්නේ විශේෂයෙන්ම එතුමිට ඔය ගෙදර ඉන්න දෙන්න. තව කොච්චර කල් ඉන්නද? අවුරුදු 25ක් ඉන්නද? 30ක් ඉන්නද? කොහොමද කරන්නේ රට? වෙල වැඩ කරා නම් ඒක කරගෙන යන්නකො. අනික් අයට තියන්න දෙන්නකො. මගේ ඕන ඔක්කොම අයින් කරන්නකො. අමන්නේ නැද්ද? දැන් මටනේ බයිනේ. දැන් කෝටි 120ක් තේරුවන්නේ චීස් කාලා. චීස් කන්නේ ඒකයි, කජු කන්නේ ඒකයි, කුඩ 16යි. රැසිම් වලට යන රනිල් දිගට හරහට අනුරට ගහන්න පටන් අරගෙන තියෙනවා. ඒ විතරක් නෙවෙයි හරිනිටත් අභියෝග කරනවා. ව්‍යවස්ථාව දන්නේ නැත්තම් මගෙන් ඇවිල්ලා අහගන්න කියලා තෝ හරිනිට කියනවා. නම කියනවටත් අකමැති කෙනා. මෙතර බස්නාහිර පළාතේ ගෑස් සිලින්ඩරයෙන් තරග කරන අපේක්ෂකයන්ගේ රැස්වීමක් වෙලාවේ හිටපු ජනාධිපති රනිල් කී කතාවක් ගැන පහුගිය ඉරිදා දේශීය ගොසිප් තීරුවේ සටහනක් තිබුණා. අලිපාටියේ ගෑස් සිලින්ඩරේ වගේම රටේ හිටපු ලොකුතන පහුගිය දවසක බස්නාහිර පළාතේ අපේක්ෂක කණ්ඩායම ගෙනල්ලා රැස්වීමක් තිබ්බලු. මේ රැස්වීමේදී ඉතින් ඔය ඉදිරි මැතිවරණයේ ආණ්ඩුවේ වැඩ එතුමගේ දේශපාලන වැඩ ගැන එහෙම කතා බහ ලොකුවට ගියාලු. එහෙම ඉන්න අතරේ කෙනෙක් දෙන්නෙක් විපක්ෂයේ ලොකුම චරිතය ගැන නම කියාගෙන ප්‍රශ්නයක් අහන්න ආවලු. ඒකට හරස්සුණු ලොක්කා කිව්වලු මේ එයා ගැන කතා කරලා මගේ කාලේ කන්න එපා. කතා කරන දෙයක් නැත්තම් දැන් යන්න කියලා. ආරංචියට හිටපු ලොකුතන එයාගේ නම අහන්නවත් ආස නැල්ලු. කොහොම වුණත් මෙතනදි තීරණය කළාලු ගෑස් සිලින්ඩරෙන් ජයග්‍රහණය වෙනුවෙන් එයා ඉදිරියේදී හැම රැස්වීමකටම ගොඩ වෙලා කතා කරනවා කියලා. පරණ නඩු පොලිමට එන හැඩ. පහුගිය දිනවල ගොඩ ගසා තිබූ හෝ පසෙකට කර තිබූ නඩු කටයුතු වලට නව පණක් දෙන්නට නියමිත බව වාර්තා වෙනවා. හිටපු මැති ඇමතිවරුන්ගේ දූෂණ සහ ඊට අදාළ ෆයිල් පිළිබඳ විමර්ශන කටයුතු නැවත ආරම්භ වීමට නියමිතයිලු. 2021 වසරේ සැප්තැම්බර් මාසයේ 12 වෙනිදා බීමතින් අනුරාධපුර බන්ධනාගාරයට ඇතුළු වී බන්ධනාගාරගත නිලධාරීන්ගේ රැකවල් යටතේ සිටි ද්‍රවිඩ ජාතික සිරකරුවන් දෙදෙනෙකු එළියටගෙන බිම දනගස්වා හිසට පිස්තෝල එල්ල කර ඔවුන් දෙදෙනා මරා දමන බවට තර්ජනය කළ බවට හිටපු රාජ්‍ය අමාත්‍ය ලොහාන් රත්වත්තර එල්ල කළ චෝදනාව සම්බන්ධව නඩුව නැවතත් කැඳවීමට තීරණය කළා. එනු අනුරාධපුර මහේස්ත්‍රාත් අධිකරණයේ නඩු පවර ඇති අතර නඩු විභාගයේ 2025 ජනවාරි මාසයේ 30 වෙනිදා විභාගයට ගැනීමට නියමිතයි. මේ අසත්‍ය තොරතුරු ඉදිරිපත් කර මෙරට විදේශ ගමන් බලපත්‍ර ලබා ගැනීම සහ වලංගු වීසා නොමැතිව ශ්‍රී ලංකාවේ රැඳී සිටීම සම්බන්ධයෙන් ඩයනගමගේට එරෙහිව ආගමන විගමන පනත යටතේ අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව විසින් ගොනු කර ඇති නඩුවද විභාගයට ගන්න ලෑස්ති. මේ අතර පසුගිය වකවානුවේ විවිධ දූෂණ හා චෝදනා සම්බන්ධව ජනතා විමුක්ති පෙරමුණ ඉදිරිපත් කළ පැමිණිලි වලට අදාළ කටයුතු ඉක්මනින් ආරම්භ කිරීමට ලෑස්ති කරලා කියලා තමයි වාර්තා වෙන්නේ. නක්කලේ දාලා එළියට එන අයටත් සූදානම් වෙන්න කියන එක තමයි නොකිය කියවෙන්නේ. එහෙනම් අද රෙච්චරයි ආයෙත් සුපුරුදු විදියට හෙටත් හමු වෙමු. කේශාල් ජයසිංහ අංක 5 සිලින්ඩරය ලකුණෙන් කොළඹ දිස්ත්‍රික්කයට.